ආයිබෝන් යාළුවනේ අද මං අරන් ආව ඉතාමත්ම ලේසි රෙසිපි එකක්. ඔයාලට මේක ඩිනර් එකට හදාගන්න පුළුවන්. අද මං හදන්න යන්නේ චිකන් පයි එකක්. අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. මම මෙතන අරන් තියනවා කැරට් ගෙඩියක්, ඒ වගේම ලූණු ගෙඩියක්. මම මෙතන චිකන් ග්‍රෑම් 500ක් තම්බගෙන තියෙනවා. green peas, ඒ වගේම mushroom. ඒ වගේම ඔයාලට ඕන වෙනවා සුදු ලුණු කරපිංචා. මම මෙතන හීනියට කපාගෙන තියෙනවා සුදු ලුණු හා කරපිංචා. ඒ වගේම චිකන් ස්ටොක් ඕන වෙනවා. ඔයාලට පුළුවන් චිකන් තම්බපු වතුරත් මේකට පාවිච්චි කරන්න. corn flour 1 tablespoon ඕන වෙනවා. chicken cream 1 teaspoon ඕන වෙනවා. ඒ වගේම මම මෙතන අරන් තියෙනවා short crust pastry sheets. ඔයාලට මේ කඩෙන් ගන්නත් පුළුවන්, ඒ වගේම ගෙදර හදා ගන්නත් පුළුවන්. බලමු මේ chicken pie mix එක කොහොමද හදන්නේ කියලා. මම මේ වගේ බටර් දැම්ම pan එකට. ඒක රත් වෙද්දි අපි කපාගත්තු සුදු ලුණු කරපිංචා මේ විදිහට දා ගන්න ඕනේ. මේ සුදු ලුණු කරපිංචා බැදීගෙන ඉද්දි අපි කපාගත්තු ලුණු, ඒ වගේම කැරට් දා ගන්න ඕනේ. දැන් මේකට මම green peas ටිකත් එකතු කරනවා. දැන් මම තම්බාගත්ත චිකන් ටික මේ විදිහට දාගන්නවා. අන්තිමට තමයි මම මෂ්රූම් ටික එකතු කරන්නේ. දැන් ඔයාලට පුළුවන් රස අනුව ලුණු, ඒ වගේම කම්බිරිස් ටිකකුත් දාගන්න. මම දැන් corn flour ටික දාගන්නවා. corn flour නැත්නම් ඔයාලට පුළුවන් පාන් පිටි උනත් එකතු කරන්න. දැන් මේ විදිහට mix කරලා මම මේකට chicken cream ටිකක් දාගන්නවා. දැන් මම chicken stock එකතු කරන්නයි යන්නේ. මම කම්බිරිස් ටිකක් එකතු කරගන්නවා. ඔයාලා මේ වෙලාවේ රස බලන්න. රස බලලා ලුණු මදි නම් ලුණු ටිකකුයි කම්බිරිස් ටිකකුයි එකතු කරගන්න. දැන් මම short crust pastry එක මේ විදිහට මගේ baking tray එකකට දාගන්නවා. දැන් මගේ mixture එක එක මැදට මේ විදිහට දාගන්න ඕනේ. දැන් මේ මික්ස්චර් එක කවර් කරන්න තව short crust pastry sheet එකක් ඊට උඩින් මේ පේන ආකාරයට දාලා හොඳින් තද කරගන්න ඕනේ. ඊට උඩින් මම egg wash ටිකක් දාගන්නවා. ඒ වගේම පිහියකින් මේ විදිහට මම දෙපැත්ත ටිකක් නයිෆ් එකකින් කපා ගන්න ඕනේ. ඒක හොඳට ඇතුළ බේක් වෙනවා. දැන් මේක පැය භාගයක් සෙල්සියස් අංශක 220 උෂ්ණත්වයේ හොඳින් බේක් වෙන්න දෙන්න ඕනේ. තාත්ම ලේසියෙන් හදා ගන්න පුළුවන් පහසු රාත්‍රී කෑමක් තමයි. වගේම ඉතාමත්ම රසයි. ඔයාලත් හදලා බලන්න. ගෙදර අය ආස වෙයි රෑ කෑමකට කන්න.